අපි අද කතා කරමු ඔයාගේ ගෙදර ආරක්ෂාවට මෝෂන් කන්ට්‍රෝල් වලින් ක්‍රියාත්මක කරන ලයිට් එකක් කොහොමද ගෙදරදී හදාගන්න කියලා. channel එකට අලුත් කෙනෙක් නම් මම පසුව සඳරුවන්. ඒ වගේම ඔයා තාමත් මගේ SLTech YouTube channel එක subscribe කරලා නැත්නම් මේ පුංචි intro එක අතරතුර channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. අපි යන් වීඩියෝ එකට. සුබ දවසක් කියලා ඔයාම නැවත වතාවක් පිළිගන්නවා SLTech YouTube channel එකෙන් කියන තවත් වටිනා එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ Arduino board එකක් භාවිතා කරන්නේ නැතුව ඒ වගේම motion control sensor එකක් සහ relay module එකක් භාවිතා කරලා කොහොමද motion control light එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ ටෙක් වීඩියෝ මම ගොඩක් channel එකේ කරලා තියෙනවා. ඔයාලට පුළුවන් channel එක ඇතුළට ගිහිල්ලා බලන්න. මේ වීඩියෝස් හොඳ නම් අනිවාර්යෙන්ම මාව subscribe කරන්න කියලා මතක් කරනවා. ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ motion control sensor එක. මම මේකේ pin තියෙන විදිය පොඩ්ඩක් කියන්නම්. මුලින් තියෙනවා අපිට VCC pin එක, ඊට පස්සේ අපේ output pin එක තියෙනවා, ඊට පස්සේ ground pin එක තියෙනවා. ওই pin තුන විතර අපිට motion control sensor එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක දැන් මේ විදිහට ආයෙත් high කරගන්න. හරි, ඊට පස්සේ අපිට ඕන වෙනවා අපේ relay module එක. මේක මේ වෙලාවේ මං ගාව one pole relay එකක් නැහැ. ඒකෙන්ද මම relay දෙකක් තියෙන මෙන්න මේ board එක පාවිච්චි කරනවා. මේකේ සාමාන්‍යයෙන් එක රිලේ එකක් තියෙනකොට පින් 3යි එන්නේ. නමුත් මේකේ රිලේ දෙකක් තියෙන හින්දා පින් 4ක් තියෙනවා. මම ඒක පින් ටිකක් ඔයාලට කියන්නම්. මුලින්ම තියෙනවා අපිට ground pin එක. ඊට පස්සේ පළවෙනි රිලේ එකේ in එක තියෙනවා. ඊට පස්සේ දෙවෙනි රිලේ එකේ in එක තියෙනවා. ඊට පස්සේ VCC එක තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ රිලේ වැඩ තියෙන්නේ. ඒ වගේම ඔයාලට එක රිලේ එකක් තියෙන බෝඩ් එකක් ගත්තොත් ඔයාලට තියෙන පින් 3යි. ඊට පස්සේ මම මේ ප්‍රොජෙක්ට් එක හදාගෙන මේ වෙලාවේ පොඩි බ්‍රෙඩ් බෝඩ් එකක් පාවිච්චි කරනවා. ඒ වගේම අපිට මේවට පවර් දෙන්න ඕන හින්දා අපි මේ වගේ ලයින් බැටරියක් පාවිච්චි කරනවා. ඒ වගේම අපිට තව ඕන වෙනවා මෙන්න මේ වගේ AC බල්බ් එකක්. හරි, ඒ පාර්ට්ස් ටික විතරයි අපිට ඕන වෙන්නේ. දැන් තියෙන්නේ අපිට මේව වයර් වලින් එකිනෙක සම්බන්ධ කරගන්න. මුලින්ම කරන්න ඕනේ මෙන්න මේකේ තියෙන VCC pin එකටත් ඒ වගේම මෙන්න මේකේ තියෙන VCC pin එකත් එකතු කරලා අපි මෙන්න මේ බැටරියෙන් එන කරන්ට් එක ලබා දෙන්න ඕනේ. ඒ වගේම මේ ground එකයි මේක ground එකයි එකතු කරලා බැටරියේ ඍණ පැත්ත ලබා දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේකේ output wire එක මේ අපි මේ රිලේ මොඩියුල් එකේ මම කිව්වා ඉස්සෙල්ලා ඉන් දෙකක් තියෙනවා කියලා. මේ රිලේ දෙකට අදාළව මම මේ වෙලාවේ දෙවෙනි රිලේ එක පාවිච්චි කරන හින්දා මෙන්න මේකෙන් එන අවුට්පුට් වයර් එක කෙලින්ම මෙන්න මේ ඉන් දෙවෙනි එකට ලබා දෙන්න ඕනේ. එහෙම ලබා දුන්නාන් පස්සේ අපිට මේ පැත්තේ වයර් ටික සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේන් කරන්ට් එකේ වයර් ටික සම්බන්ධ කරගන්න. මම ඒකට අරගෙන තියෙනවා මෙන්න මේ වගේ AC බල්බ් එකට සම්බන්ධ කරලා වයර් එකක්. ඔයාලට පේනවා ඇති මේක සම්බන්ධ කරලා තියෙන්නේ කෙලින්ම එකක් බල්බ් එකට යන්නත්. අනිත් එක මම මැදින් කට් එකක් දාගෙන අපේ රිලේ මොඩියුල් එකේ මෙන්න මෙතනට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මම දෙවෙනි රිලේ එකේ පාවිච්චි කරන හින්දා මම කරන්ට් එක එන පැත්තේ ලයින් එක, ඒ කියන්නේ අපිට මෙන්න මේ කරන්ට් එකට ගහන පැත්තේ එන ලයින් එක රිලේ මොඩියුල් එකේ මැදට, ඒ කියන්නේ කොමන් ලයින් එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ අපිට මේකෙන් ඔපරේට් වෙන්න ඕන වයර් එක, ඒ කියන්නේ බල්බ් එක පැත්තේ තියෙන වයර් එක අපි මෙන්න මේ මෙතනට සම්බන්ධ කරගන්නවා. ඒ ටික සම්බන්ධ කරගන්න විතරයි අපිට තියෙන්නේ. අපි දැන් ඒ ටික අනිත් සම්බන්ධ කරගෙන යමු. හරි, දැන් අපි ඔක්කොම ෆාස්ට් ටික සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන අපිට motion relay එක වැඩ කරනවා. ඉතින් අපි දැන් මේ අපේ AC බල්බ් එකට කරන්ට් එක දීලා බලමු කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. මම මේ විදිහට plug එක plug කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මම plug එක plug කරගෙන අත ගත්ත ගමන් motion control sensor එකේ motion එක detect කරගෙන අපේ light එක පත්තු කරා. ඒ වගේම මේක ටිකකින් off වෙන්න ඕනේ. අපි බලමු දැන් light එක off වෙනවද කියලා. හරි, ඔයාලට පේනවා ඇති දැන් අපේ AC light එක off වුණා. ඒ වගේම ඔයාලට ඇහෙන්නේ නැති relay එකත් off වෙනවා. දැන් අපි ආයෙත් පොඩි motion එකක් දීලා බලමු අපේ sensor එකට. හරි, ඔයාලට පේනවා ඇති මම sensor එක ගාවට අත ගෙනියනකොටම අපේ light එක ආයෙත් පත්තු වෙනවා. ඒ වගේම ආයෙත් මේක ටිකකින් off වෙන්න ඕනේ.
හරි ඔයාලට පේනවා ඇති අපේ ලයිට් එක ආයෙත් ඕෆ් වෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන හොඳට බලුවොත් මෙතන රිලේ එකේ ලයිට් එකක් වැඩ කරනවා පේනවා. ඔයාලට ඒකෙනොත් මේක ඔපරේට් වෙන විදිය බලා ගන්න පුළුවන්. දැන් අපේ ලයිට් එක පත් වෙද්දී රිලේ එක ඕපන් කියලා තමයි පෙන්වන්නේ. දැන් ලයිට් එක ඕෆ් වෙද්දී ඔයාලට පේනවා ඇති රිලේ එකේ තව රතු පාට ලයිට් එකක් පත් වෙලා අපේ රිලේ මොඩියුල් එකත් වැඩ කරනවා කියලා පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ගෙදර ගේට්ටුවේ සවි කරන්න. කවුරු හරි ගේට්ටුව ගාවින් ඇතුළට එන්න හදනකොටම මේ ලයිට් එක ඔන් වෙන්න ඔයාලට හදන්න පුළුවන්. මේ දවස්වල තියෙන කරන්ට් බිලත් එක්ක මේ වගේ ලයිට් එකක් සම්බන්ධ කරගන්න එක හොඳයි කියලා මම හිතනවා. මොකද නිකරුණේ ලයිට් එකක් පත්තු කරලා තියෙනට වඩා මේ වගේ කවුරු හරි එද්දී අවශ්‍ය වෙලාවට විතරක් එළියක් ලැබුණාම ගොඩක් විදුලි බිල් ඉතුරු කරගන්න පුළුවන් වෙනවා කියලා මම හිතන හින්දා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වටිනවා ඇති කියලා මේ කාලෙත් හැටියට මේ වීඩියෝ එක වටිනවා. ඔයාගේ යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට මේ සම්බන්ධව මොන හරි ගැටලු තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලට දාන්න මම අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරනවා. ඉතින් මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. මොකද ඔයාගේ යාළුවන්ටත් මේ වගේ ප්‍රශ්න ඇති. ඉතින් යාළුවන්ටත් පුළුවන් මෙන්න මේ වගේ සරල පරිපතයක් හදලා ඒගොල්ලෝ ගෙදර විදුලි බිල ඉතිරි කරගන්න. ඉතින් තාමත් මගේ SLTech YouTube channel එකත් එක්ක එකතු වෙන්නේ නැත්නම් දැම්ම subscribe කරන්න. මේ වගේ වටින වීඩියෝ ඉස්සරහට ගොඩක් ඔයා වෙනුවෙන් ගේන්න මම බලාපොරොත්තු වෙනවා. අපි ඊළඟට මේ වගේ තවත් වටින වීඩියෝ එකකින් ඉස්සරහට හමු ගිහින් එන්නම් මේ ඔයාලගේ SLTech